ලැග් වෙනවද? ඔව් මේ වෙලා තියෙන්නේ. ඔයාගේ ෆෝන් එක ස්ලෝද? ඔව්. මේකට විසඳුම මේ තියෙන්නේ ඩෙගු ඇප් එක. ඉතින් මේ ඩෙගු ඇප් එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එක ස්ලෝ නම් ඔයාගේ ෆෝන් එක GB 20කින් GB MB හරි GB හරි ඔයාට කැමති ප්‍රමාණයක් මේකෙන් සිලෙක්ට් කරන්න පුළුවන්. MB හරි GB හරි 20කින් ඔයාගේ ෆෝන් එක හයි ස්පීඩ් කරන්න මේ ඩෙගු ඇප් එකට පුළුවන්. මේ නිල් පාටින් තියෙන ඩෙගු ඇප් එක ඔයාට ෆෝන් එකේ පේන්නේ නැත්නම් මේ තියෙන ඩෙගු ඇප් එක කලින් පෙන්නපුවා වගේ අද අපි කතා කරනවා මේ ඩෙගු ඇප් එකත් එක්ක අපි කටයුතු කරන්නේ කොහොමද කියලා. එහෙනම් අපි දැන් යමු අද වීඩියෝ එකට. ඔයගොල්ලෝ තාමත් රිෂි ටෙක්නික් YouTube channel subscribe කරලා නැත්නම් subscribe කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එහෙනම් අපි දැන් යමු. මේ ඩෙගු කියන්නේ. ඉතින් මේ ඩෙගු කියන්නේ ඔයාගේ ෆෝන් එක හයි ස්පීඩ් කරන්න පුළුවන් ඇප් එකක්. අපි ඉතින් ඩෙගු ඇප් එක ඕපන් කරන්න ඔයාට තියෙන ගැලරි Play Store එකට ගිහිල්ලා සර්ච් කරන්න ඩෙගු කියලා. ඔයාට කරන්න තියෙන්නේ ඩෙගු 100 GB cloud stores කියලා කරාට පස්සේ මෙතන GB 20 එක තමයි මං දාලා තියෙන්නේ. මේ තියෙන්නේ මෙන්න මේ ඇප් එක තමයි මං දාලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා මෙතන ඉන්ස්ටෝල් කරලා මේක ඕපන් දෙන්න. ඕපන් දුන්නාට පස්සේ ඔයාට මෙතන ඊමේල් එකක් ක්‍රියේට් කරන්න වෙනවා. මං ඒක ක්‍රියේට් කරලා තියෙන්නේ. අලුතෙන් ඊමේල් එකක් හදනවද? ඔයාගේ Google account එකට සබ්මිට් කරනවද කියලා ඔයා සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් add images කියන එක දෙන්න. එතකොට ඔයාගේ ඉමේජස් ඔක්කොම ටික මෙන්න මේ විදියට ඩෙගු ඇප් එකට ඉන්ස්ටෝල් වෙනවා. මෙන්න මේ විදියට. ඔයාට කැමති නම් මේ ක්‍රොස් අයිකන් එක ඔබලා ඔයාගේ ෆයිල්ස් තව අප්ලෝඩ් කරන්නත් පුළුවන් එකම ෆයිල් එකත්. නැත්නම් ඔයාලට මේකේ තියෙන ෆයිල්ස් ඩිලීට් කරන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන ඩිලීට් ෆයිල් කියන එකට ගියාට පස්සේ ඔයාගේ ඩිලීට් කරපු ෆයිල් ටික මෙතන පෙන්නනවා. ඒ කියන්නේ ඒක ඩිලීට් වෙන්නේ නෑ. ඊට පස්සේ යට තියෙනවා මේ මේන් එකනේ. ඊට පස්සේ යට තියෙනවා ගැලරි කියලා. ගැලරි එකට ගියාට පස්සේ ඔයාගේ වීඩියෝස් ෆොටෝස් ටික මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා ඔක්සමයිට් කියලා ඇඩ් කරන්න පුළුවන් අපිට තව කැමති ඒවා. ඊට පස්සේ මෙනු කියලා එකක් තියෙනවා, අප්ලෝඩ්, ඩිලීට්, ඒ වගේම ෆොටෝ ක්ලියර් මේකෙන් එඩිට් කරන්නත් පුළුවන්ලු ෆොටෝ. අපි දැන් බලමු මගේ ස්ටෝරේජ් එක කොහොමද තියෙන්නේ කියලා. මං ඉතින් යනවා සෙටින් වලට. සෙටින් වලට ගිහින් මං ස්ටෝරේජ් කියන එක සිලෙක්ට් කරනවා. මගේ 32 GB chip එකක් තියෙන්නේ මේකේ. එතකොට අපේ ස්ටෝරේජ් එක පෙන්වන්නේ 32 GB total. කලින් මේකේ GB තිබ්බා 31ක්. දැන් තියෙන්නේ 19යි. මොකද අර පික්චර්ස් වල ටික ගත්තා අපේ ඩෙගු ඇප් එකට. දැක්කද? දැන් 19යි GB. දැන් ඔයාලට පේනවා ඇති ෆෝන් එක හයි ස්පීඩ් වැඩ මේ. කලින් මෙහෙම මේ ලැග් වෙවි තමයි මේක උනේ. මං එඩිට් කරද්දිත් මේක ලැග් වුණා. දැන් මං එඩිට් කරන්නේ ලැප් එකෙන්. ඒ වුණාට මට මේකේ ලැග් එක හදාගන්න ඕන වෙලා මං විසඳුමක් හොය හොය ඉද්දි තමයි මේ ඩෙගු ඇප් එක හම්බුනේ. ඉතින් මං ඔයාලටත් කියනවා ඩෙගු ඇප් එක දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න. බලාගන්න මෙතන තියෙන ඩෙගු පින්තූරේ. එහෙනම් අද වීඩියෝ එක නම් ත්‍රිෂි ටෙක්නික් YouTube channel එකෙන් මං එන හැමෝටම good bye. Rishi technique YouTube channel එක subscribe කරලා තියාගන්න.